Vivo V9, V15, V17 වගේම අද මගේ අතේ තියෙනවා Vivo V19 කියන මෙයාලගේ අලුත්ම ෆ්ලැග්ෂිප් ඩිවයිස් එකක් කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙයාලගේ mid range ඩිවයිස් එකක් කියන්නත් පුළුවන්. මොකද ඔයාලා දන්නවා ඇති Vivo සමාගමේ ෆ්ලැග්ෂිප් ලෙවල් එක්ස්පීරියන්ස් එකක් ගන්න හදන ඩිවයිස් එකක් තමයි V series එක කියන්නේ. ඉතින් කොහොම හරි මේ ඩිවයිස් එක නම් ලෝකේ පුරා ලොන්ච් උනේ මීට මාස දෙකකට ආසන්න කාලෙකදී. මේ මාසය ඇතුළත ඔයාලට මෙන්න මේ Vivo V19 කියන ඩිවයිස් එක ලංකාවේ ඕනම තැනකින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් කොහොම හරි අද මගේ අතේ තියෙනවා මෙන්න මේ ඩිවයිස් එක. මේ ඩිවයිස් එක ගැන ලෝකේ හුඟ දෙනෙක් ගොඩක් කතා කිව්වා. ඉතින් අද අපි බලමු මේ ඩිවයිස් එක අන්බොක්ස් කරගෙන මේ කියන දේවල් ඇත්තද සහ මගේ hands on experience එක මොන වගේද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. වීඩියෝ එක බලන්න කලින් ඔයා තාමත් මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් ඔයාට පුළුවන් පල්ලෙහා තියෙන අතපාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඉස්සරහට එන giveaway වලට සහභාගී වෙන්න ඕන නම් මතක ඇතුව මාව social media follow කරන්න, විශේෂයෙන්ම Instagram එකේ නලින් දික් කියලා search කරන්න. ඉතින් සුපුරුදු පරිදි අපිට V series එක හම්බ වෙනවා මේ වගේ කළු පාට box එකක් ඇතුලේ. මතක ඇති ඔයාලට Vivo V17 එකත් හම්බුනේ මේ වගේ එකක් ඇතුලේමයි. ඒ වගේම තමයි මේ box එකේ ගොඩක් ලොකු වැඩ කෑලි නැහැ, සිම්පල් තියෙනවා ඩිවයිස් එක. ඒ වගේම V19 කියලා සඳහන් වෙනවා. ඒ වගේම තමයි box එකේ අපිට main highlight එකක් විදිහට dual selfie කැමරාවක් තියෙනවා කියලා තමයි එළියේ සඳහන් වෙන්නේ. ඉතින් මේ විදිහට මම ඊට කොලේ අයින් කරලා මේ වගේ unbox කරගන්නවා. මුලින්ම අපිට මේක ඇතුලේ තවත් extra box එකක් තියෙනවා. මේක නම් චුට්ටක් විශේෂයි. මොකද මේක කාලට බලපු ගමන් පේනවා ඇති මේකේ තියෙනවා කැමරා ලෙන්ස් එකක් ඩිසයින් කරලා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේ ඩිවයිස් එකේ කැමරා පැත්තට ගොඩක් highlight කරලා තිනවා කියලා තමයි ඒකෙන් නම් අපිට හැඟෙන්නේ. ඉතින් ඒක ඇතුලේ බලා ගන්න හම්බ වෙනවා මේකට ආපු silicon back cover එක, ඒ වගේම USB type C cable එක සහ sim remote tool එක වගේම paper works කිහිපය. ඔන්න ඊළඟට අපිට බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ Vivo V19 device එක. මම දැනට මේක පැත්තකින් තියන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකට ඇවිල්ලා තියෙන 33 watt fast charger adapter එක. මේක ගැනත් අපි ඉස්සරහට මේකේ බැටරිය ගැන කතා කරද්දි කතා කරමු. ඒ වගේම තමයි මේ වෙනකොට ගොඩක් device වල එන්නේ නැති 3.5mm headphone jack එක සහිත headset එකක් මේකේ include වෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මෙන්න මේ Vivo V19 box එක ඇතුලේ බලා ගන්න හම්බෙන්නේ. දැන් අපි කතා කරමු මෙන්න මේ Vivo V19 device එක ගැන. මේ ඩිවයිස් එක අතට ගත්ත ගමන් ප්‍රධාන විදියට ෆීල් වෙච්ච දෙයක් තමයි මේ ඩිවයිස් එක ගොඩක් ලොකු නැහැ. ගොඩක් අතට කම්ෆර්ටබල් පොඩි හැන්ඩි ඩිසයින් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි මේ ඩිවයිස් එක අතට ගත්ත ගමන්ම අපේ ඇහැ යන මේන් පාර්ට් එකක් තමයි මේකේ තියෙන බෑක් ඩිසයින් එක. මේ ඩිසයින් එක නම් ඔයාලට ගොඩක් හුරු පුරුදු ඇති. මොකද Vivo සමාගමේම සබ් බ්‍රෑන්ඩ් එකක් නෑ. ඒක ඉන්ඩිපෙන්ඩන්ට් බ්‍රෑන්ඩ් එකක්. IQ කියන ඩිවයිස් එකෙත් අපිට බලා ගන්න හම්බුනේ මෙන්න මේ කැමරා සෙටප් එක වගේම තියෙන ඩිසයින් එකක්. මොකද මේකේ බෑක් එක සම්පූර්ණයෙන්ම හදලා තියෙන්නේ Corning Gorilla Glass 6 කියන මැටීරියල් එකෙන්. ගොඩක් තැන්වල නම් සඳහන් වෙන්නේ ප්ලාස්ටික් කියලා. එහෙම නැහැ. මොකද ඔෆිෂියල් සයිට් එකෙත් බලා ගන්න හම්බ වෙනවා මේක හදලා තියෙන්නේ glass මැටීරියල් එකෙන් කියලා. ඒ වගේම තමයි මේකේ කැමරා සෙටප් එකේ බම්ප් එක ගත්තොත් මෙටල් වලින් නිෂ්පාදනය කරලා තියෙනවා. ඉතින් ඒකෙන් glass සහ metal finish එකක් හින්දා මේකේ තියෙන feel එක ඇත්තටම flagship level experience එකක් ගන්න පුළුවන්. ඉතින් මට හම්බෙලා තියෙන්නේ මේ device එකේ black version එක. ඒ වගේම මේකේ silver version එකත් ඔයාලට ලංකාවේ මිලදී ගන්න පුළුවන්. හැබැයි මම ඇත්තටම ෆොටෝස් දැක්කද නම් හිතුවේ මේකේ silver එක තමයි මේකේ තියෙන ලස්සනම එක. black එක නම් ගොඩක් හැබැයි මේ device එක අතට ගත්තට පස්සේ නම් මට ඒ සීරණ සම්පූර්ණයෙන් වෙනස් වුණා. silver එක වගේම premium design එකක් තමයි මෙන්න මේ black එකෙත් බලා ගන්න හම්බෙන්නේ. ඒකට ප්‍රධාන හේතුව විදිහට නම් මම දකින්නේ මේකට ඇවිල්ලා තියෙන මේ glass back එක කියලා. ඒ වගේම තමයි මේකේ පල්ලෙහා කොටසට ආවොතින් අපිට බලා ගන්න පුළුවන් 3.5mm headphone port එක. ඒ වගේම main microphone එක වගේම USB type C port එක සහ මේකේ තියෙන single mono speaker එක. ඒ වගේම තමයි දකුණු පැත්තේ බලා ගන්න හම්බ වෙනවා volume rockers වගේම power button එක. සහ වම් පැත්තේ බලා ගන්න හම්බ වෙනවා මේකට ඇවිල්ලා තියෙන dual sim tray එක. ඒ වගේම තමයි device එක උඩට ආවොතින් secondary noise cancellation mic එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ තියෙන ස්ක්‍රීන් එක ගැන කතා කරන්න කලින් මෙයාලා මේ highlight කරපු මේකේ කැමරා features ගැන පොඩ්ඩක් අපි කතා කරලෙමු මුලින්ම. මොකද මට ඇත්තටම ස්ක්‍රීන් එකට කලින් මේකේ තියෙන කැමරා setup එක ගැන තමයි ඔයාලට කියන්න ඕනේ. මොකද මේකේ main lens එක විදියට 48 megapixel aperture 1.8 lens එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් capture කරන image වල detail නම් ආයේ කතා කරන්න දෙයක් නැහැ. මාරම sharpness එකක්, හොඳ dynamic range එකක් සහ ගොඩක් හොඳ exposure එකක් මෙන්න මේ 48 megapixel හරහා capture කරන image වල බලා ගන්න පුළුවන්.
හැබැයි කැමරා ඔන් කරපු ගමන් නම් ඔයාලට මේ කැප්චර් වෙන්නේ 12 මෙගාපික්සල් ඉමේජ් එකක්. අනිවාර්යයෙන්ම මේකේ more කියන ඔප්ෂන් එකට ගිහලා 48 මෙගාපික්සල් සිලෙක්ට් කරන්නම වෙනවා. මේකේ තියෙන 48 මෙගාපික්සල් පාවිච්චි කරන්නම. ඒ වගේම තමයි තවත් 8 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක් තියෙනවා සහ තවත් 2 මෙගාපික්සල් ඩෙප්ත් සෙන්සර් එකක් වගේම තවත් 2 මෙගාපික්සල් මැක්‍රෝ ලෙන්ස් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේවා නම් ඇත්තටම සාමාන්‍ය ඩිවයිස් එකක තියෙන ලෙන්සස් කියලා ඔයාට හිතේ. නමුත් Vivo සමාගමෙන් නම් කියන්නේ මෙන්න මේ කැමරා සෙටප් එකේ තියෙන ලෙන්සස් ඔයාලා මිලදී ගන්න සාමාන්‍ය ඩිවයිස් එකක වගේ නෙමෙයි. ගොඩක් හොඳට ඉම්ප්‍රූව් කරපු ගොඩක් හොඳට ඔප්ටිමයිස් කරපු සහ ෆොටෝග්‍රැෆි වලටම තමයි මෙන්න මේ Vivo V19 කියන ඩිවයිස් එක හදලා තියෙන්නේ කියලා. ඉතින් කොහොම හරි මම මේ දවස් කිහිපය ඇතුළත මේකේ තියෙන මෙයින් කැමරා සෙටප් එක ටෙස්ට් කරා. මට ගොඩක් හොඳ රිසල්ට් එකක් බලා ගන්න හම්බුණා. විශේෂයෙන්ම මේකේ තියෙන නයිට් මූඩ් එක. ඔයාලා දන්නවා ඇති සමහර ඩිවයිස් තියෙනවා නයිට් මූඩ් එකයි නෝමල් මූඩ් එකයි අතරම වෙනසක්වත් නැහැ. ඒ තරම් අඳුර ගන්නත් බැරි මට්ටමේ ලංකාවේ මිලදී ගන්න ඩිවයිස් එකක් ගත්තොත් Redmi Note 9 Pro එකේ අපිට නයිට් මූඩ් එකයි නෝමල් මූඩ් එකේ වෙනස හොයා ගන්නත් බෑ. හැබැයි මේකේ නම් බැලුමට ඉමේජ් එක කැප්චර් කරපු ගමන් නයිට් මූඩ් එක සහ නෝමල් මූඩ් එක අතර තියෙන වෙනස හොඳටම බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි තවත් ඉන්ටරෙස්ටිං පොයින්ට් එක මේකේ නයිට් මූඩ් එකට ගිහලා ෂටර් එක ප්‍රෙස් කරනකොට ඔයාලට පේනවා ඇති හඳ එක පැත්තකින් නම් පැත්තට යනවා වගේ තමයි ෂටර් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක ගත්තත් අපිට ගොඩක් හොඳ ඩයිනමික් රේන්ජ් එකක් කවර් වෙනවා. හැබැයි ගොඩාක් ලොකු පැහැදීමක් නැහැ. මොකද දෙපැත්තේ තියෙන ඩිස්ටෝෂන් එක පොඩක් වැඩි හින්දා. ඒ වගේ මේකේ ඩෙප්ත් සෙන්සර් එක පාවිච්චි කරලා ගන්න පෝර්ට්‍රේට් ඉමේජ් නම් මේ වෙනකොට පාවිච්චි කරපු මිඩ් රේන්ජ් ඩිවයිස් එක තියෙන හොඳම රිසල්ට් එක කියන්න පුළුවන්. හොඳටම එජ් එක ඩිටෙක්ට් කරලා බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරනවා. ඒ වගේම මැක්‍රෝ ලෙන්ස් එක ගත්තත් ගොඩක් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. හැබැයි ගොඩාක් ලොකු ෂාර්ප්නස් එකක් බලාපොරොත්තු වෙන්න බෑ. ඊට වඩා ඔයාලට ලේසි 48 මෙගාපික්සල් වලට ගිහිල්ලා ඔයා ඉමේජ් එකට ගොඩක් ක්ලෝස්ලි ඉමේජ් එකක් කැප්චර් කරනවා නම් ඒ වගේ මේක ක්‍රොප් කරගන්නත් පුළුවන්. ගොඩක් හොඳ රෙසොලූෂන් තියෙන හින්දා. ඒ වගේම තමයි මේ ඩිවයිස් එක වලට 4K වීඩියෝ එකක් ෂූට් කරන්න පුළුවන්. විශේෂයෙන්ම මේකේ ස්ටේබල් මෝඩ් එකක් තියෙනවා. ඒකට දාලා කරාම පොඩ්ඩක් ක්‍රොප් වෙනවා. හැබැයි ගොඩක් හොඳ ස්ටේබල් වීඩියෝ එකක් කැප්චර් කරන්න පුළුවන්. තවත් විශේෂම දෙයක් තමයි ෆ්ලැග්ෂිප් ඩිවයිස් වලට විතරක් සීමා වුණු මොනෝ ෆිල්ටර් එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ වීඩියෝ එකක් ෂූට් කරනකොට බෑග්ග්‍රවුන්ඩ් එක සම්පූර්ණයෙන්ම black and white කරලා ඔයා විතරක් කලර් කියලා හඳුනා ගන්න. මෙන්න මේකේ තියෙන AI කැමරා වලට හැකියාව තියෙනවා. මේ වගේ ෆීචර් එකක් මම නම් පාවිච්චි කරලා තිබ්බේ Huawei Mate 30 Pro එකේ. ඉතින් ඒක ගොඩාක් මිනින් අධිකයි. හැබැයි ඒකෙන් භාගයකට ගන්න පුළුවන් මේ ඩිවයිස් එකෙත් ඒ ෆන්ක්ෂන් එක ඒ විදිහටම පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ AR ෆන්ක්ෂන් එක ගත්තත් ගොඩක් හොඳට වැඩ කරනවා බලා ගන්න පුළුවන් වෙනවා. අනිත් විශේෂම කාරණාව තමයි මේකේ තියෙන selfie camera එක. box එකේම සඳහන් වෙනවා මේකේ තියෙන්නේ dual selfie camera එකක්. මේ වෙනකොට 2020 ට්‍රෙන්ඩිම ඩිසයින් එකක් තමයි මෙන්න මේ dual cutout selfie එක. ඉතින් මෙන්න මේ Vivo V19 කියන ඩිවයිස් එකෙත් අපිට dual selfie කැමරාවක් බලා ගන්න පුළුවන්. main කැමරාව විදියට 32 මෙගාපික්සල් කැමරාවක්. ඒ වගේම super wide lens එක විදියට 8 මෙගාපික්සල් lens එකක් බලා ගන්න පුළුවන්. මේ ඩිවයිස් එක කැමරා අතින් විශේෂ වෙන්න තවත් පොයින්ට් එකක් තමයි මේකේ තියෙන selfie කැමරාවේ අපිට ස්පෙෂල් night mode එකක් තියෙනවා. ඒ කියන්නේ ඕනම light condition එකක් යටතේ ඔයාලට ගොඩක් හොඳ සහ clear selfie එකක් මෙන්න මේ Vivo V19 එකෙන් capture කරන්න පුළුවන්. හැබැයි මේකෙත් සුපර් වයිඩ් එකට ගියොත් අර මං කලින් කිව්වා වගේම දෙපැත්තේ තියෙන ඩිස්ටෝෂන් එක පොඩ්ඩක් වැඩි. හැබැයි ගොඩක් හොඳ ඩයිනමික් රේන්ජ් එකක් යටතේ selfie එකක් මෙන්න මේ ඩිවයිස් එකෙන් capture කරන්න පුළුවන්. හැබැයි ඔයා හිතනවා නම් මේකේ තියෙන dual cutout selfie camera එක හින්දා ඔයාලා game ගහනකොට සහ වීඩියෝ එකක් බලනකොට මේක බාධාවක් කියලා සමහර වෙලාවට PUBG වගේ game එකක් ගහනකොට ඈත ඉන්න හතුරෙක් ඇතරම මේ cutout එකෙන් එහා පැත්තට හිටියොත් අපිට පේන්නේ නැහැ. හැබැයි එහාට මෙහාට යද්දී අපිට පේනවා. වීඩියෝ වලත් මට ගොඩාක් ලොකු වෙනසක් දකින්න හම්බුනේ නැහැ. මොකද මේ වගේ dual cutout එකක් එන හැම device එකකම මේ ප්‍රශ්නේ තියෙනවා. especially Poco ලගේ F2 එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම Samsung S10 එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද මේ වගේ dual cutout එකක් එන හැම device එකේම මේ දේ ඒ විදිහටම බලා ගන්න පුළුවන් වෙනවා. කොහොම නමුත් ගොඩක් හොඳ selfie එකක් capture කරන්න පුළුවන් නම් ඒ දේ ගොඩාක් ලොකු ප්‍රශ්නයක් කියලා මට නම් හිතෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය වගේ මෙන්න මේ Vivo V19 එකේ primary camera setup එක සහ selfie cameraවෙන් capture කරන image වල quality එක ගැන නම් ඔයාලට මේක experience කරලාම තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මතක ඇති ඔයාලට මේකේ camera setup එකේ තියෙන function ගැන වෙනම වීඩියෝ එකක් ඕන නම් පල්ලා comment එකක් දාන්න. දැන් අපි කතා කරමු මේකේ තියෙන screen එක ගැන.
මොකද අපි මෙච්චරලා කතා කරේ මේකේ කැමරා සෙටප් එක ගැන. මේක ස්ක්‍රීන් එකට ආවොත් Vivo සමාගමේ කලින් ආපු ඩිවයිස් වලට වඩා සම්පූර්ණයෙන්ම වෙනස් ගොඩක් හොඳ ස්ක්‍රීන් එකක් තමයි මේකේ බලා ගන්න හම්බුනේ. මොකද මේකේ අඟල් 6.44ක Super AMOLED Full HD Plus ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේකේ පික්සල් අගය ගත්තොත් අඟලකට PPI අගය 409ක් බලා ගන්න පුළුවන්. මේ වගේ ප්‍රයිස් රේන්ජ් එක දැක්ක වැඩිම රෙසොලූෂන් එක කියන්න පුළුවන්. ඒ වගේම 83.7ක ස්ක්‍රීන් ටු බොඩි රේෂියෝ එකක් වගේම HDR පහසුකමත් එක්කම මේකේ 800 nits brightness එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ nits ගැන මම ඔයාලට වෙන වීඩියෝවක් අරන් එන්නම් ඉස්සරහට. සරලවම කිව්වොත් මේකේ තියෙන brightness එක ඕනම light condition එකක් ඇත්තේ. විශේෂයෙන්ම ගොඩාක් අවු වෙලාවක උනත් මේ වෙනකොට පාවිච්චි කරපු හොඳම brightness level එක තියෙන්නේ මෙන්න මේ Vivo V19 එකේ කියන්න පුළුවන්. මොකද outdoor පාවිච්චි කරද්දී උනත් indoor පාවිච්චි කරද්දී උනත් මට කිසිම වෙනසක් බලා ගන්න හම්බුන්නේ නැහැ. ඉන්ඩෝ එකේ තිබ්බ brightness එකම මට outdoor වලදීත් බලා ගන්න පුළුවන් වුණා. ඒතරම් ගොඩක් හොඳ viewing angle එකක්, ඒ වගේම ගොඩක් හොඳ color saturated එකක්, ගොඩක් හොඳ deep black සහ contrast එකක් මෙන්න මේ display එකේ මට ප්‍රධාන වශයෙන්ම highlight කරන්න පුළුවන් වුණා. ඉතින් ඒකින්ද ඔයා game ගහන කෙනෙක් නම් ගොඩක් හොඳට video බලන කෙනෙක්ට නම් මේ වෙනකොට recommend කරන්න පුළුවන් හොඳම device එක තමයි මෙන්න මේ Vivo V19 කියන්නේ. ඒ වගේම කලින් සඳහන් කරා වගේ මේකේ තියෙන Super AMOLED screen එකක් ඉඳලා මේකේ biometrics පැත්ත ගත්තොත් මේකේ තියෙන in display fingerprint එකක් මේ වෙනකොට පාවිච්චි කරපු Vivo සමාගමෙත් fastම fingerprint එක තියෙන්නේ මෙන්න මේ device එකේම තමයි. මොකද මම මේ වෙනකොට පාවිච්චි කරලා තියෙන ලක්ෂයටත් වඩා ගණන් වැඩි device වල fingerprint එක මීටත් වඩා slow කියලා මට අනිවාර්යයෙන්ම කියන්න පුළුවන්. මොකද ඔයාලා දන්නවා ඇති ලෝකේ පළවෙනි වතාවට in display fingerprint එක හඳුන්වා දුන්නෙත් Vivo සමාගමෙන්මයි. ඔන්න ඔය වගේ screen එකයි quality එකත් එක්ක maintain කරන්න මේකේ ඇවිල්ලා තියෙන Snapdragon 712 කියන chipset එක. ඇත්තටම මම හිතුවේ මීට කලින් ආපු V15 එක සහ V17 එකෙත් බලා ගන්න හම්බුනේ Snapdragon 670 කියන chipset එක. මම හිතුවේ ඇත්තට මේ chipset එක මේකටත් එයි කියලා. කොහොම හරි ගොඩක් හොඳට ඔප්ටිමයිස් කරපු Snapdragon 712 කියන chipset එක මේකේ බලා ගන්න පුළුවන්. නමුත් ඔයාලා හිතනවා නම් මේකට පාවිච්චි කරලා තියෙන මෙන්න මේ Snapdragon 712 කියන chipset එක ටිකක් entry level chipset එකක් කියලා. ඒක සම්පූර්ණයෙන්ම වැරදි. මොකද ඔයා මේක experience කරලා බලන්න ඕනේ මේකේ තියෙන performance මොන වගේද කියලා. මොකද game එකක් ගහද්දී උනත් අපිට high graphics දාලා play කරන්න පුළුවන්. ඒ වගේම කිසිම වෙලාවක මට lag වීමක් බලා ගන්න හම්බුන්නේ නැහැ. ඒකට මම හිතන ප්‍රධාන කාරණාව තමයි මේකේ ඇවිල්ලා තියෙන FunTouch OS 10 එක සහ Android 10 එක කියලා. මොකද මේ දෙකම ගොඩක් හොඳට ඔප්ටිමයිස් වෙලා තියෙනවා. සහ ඒ දෙකටම හරියන්නේ මේ chipset එකත් ගොඩක් හොඳට perform කරනවා. මට මෙන්න මේ device එකේ බලා ගන්න පුළුවන් වුණා. මොකද මම මීට කලින් පාවිච්චි කරලා තියෙනවා මෙන්න මේ chipset එකම තියෙන අනිත් competitor brand වල devices. හැබැයි කියන්න කනගාටුයි මේකට වඩා ගොඩක් අඩු මට්ටමක තමයි යන්නේ ඒ Snapdragon 712 කියන chipset එක තිබ්බේ. හැබැයි මට මේකේ නම් මට හිතෙනවා 730G වගේ performance එකක් මට මෙන්න මේ 712 එකේ බලා ගන්න පුළුවන් වුණා. මම හිතන්නේ මේකේ තියෙන software part එකෙන් වෙන්නනේ මේක හොඳට optimize කරලා තියෙන්නේ. ඒ වගේ මේ chipset එක ගොඩක් හොඳට perform කරන්න බලපාන ප්‍රධානම කාරණාව තමයි මේකේ තියෙන RAM එක. මොකද මේ device එකේ බලා ගන්න පුළුවන් 8GB RAM එකක් සහ 128GB ROM එකක් වගේම ඔයාලට මිලදී ගන්න පුළුවන් මේකේ 256GB කියන version එකත්. ඒකත් මදි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් මේකේ තියෙන dual SIM tray එකට තවත් SD card එකක් දාලා පාවිච්චි කරන්න. මේක triple card slot එකක්, එකපාර SIM දෙකක් සහ SD card එකක් එකවර පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ස්පෙસિෆිකේෂන් එක අපිට මේකේ බැටරි එක බලා ගන්න හම්බෙන්නේ මිලිඇම්පියර් 4500ක බැටරි එකක්. මේකේ මෙන්න මේ බැටරි එක charge කරන්න හම්බෙනවා 33 watt fast charger එකක්. මේක ඔයාලට පැය එකමාරක් වගේ කාලෙකින් මේ device එක සම්පූර්ණයෙන්ම charge කරන්න පුළුවන්. හැබැයි කිසිම ප්‍රශ්නයක් නැතුව මේක ඔයාලට දවස් එකමාරක් මේ device එක පාවිච්චි කරන්න පුළුවන් කියලා කියන්න පුළුවන්. හැබැයි ඔයා ගොඩාක් heavy use කරනවා නම් ගොඩාක් high graphics දාලා game ගහනවා නම් මේක ඔයාලට පැය 7කට ආසන්න කාලයක් එක දිගට game එකක් ගහන්න පුළුවන්. ඒ වගේම ඔයා normally පාවිච්චි කරන social media සහ camera විතරක් පාවිච්චි කරනවා නම් මේක මම හිතනවා සම්පූර්ණ දවසක් කිසිම ප්‍රශ්නයක් නැතුව මේකේ තියෙන milliampere 4500න් පාවිච්චි කරන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම මේකේ තියෙන ස්පීකර් එක ගැන කතා කරොත් ගොඩක් හොඳ ලවුඩ්නස් එකක් තියෙනවා. හැබැයි මේකේ තියෙන සිංගල් ස්පීකර් එකකින් හින්දා ඔයාලා මේ විදිහට ගේම් එකක් ප්ලේ කරනවා නම් ඇඟිල්ලට ඒක වැහෙනවා. මෙන්න මේ වගේ සිංගල් ස්පීකර් එකක් ගැන හැම ඩිවයිස් එකේ මේ ප්‍රශ්නේ තියෙනවා. හැබැයි මේකට ස්ටුඩියෝ වගේ සෙටප් එකක් ආවතින් නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ගොඩක් හොඳ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මට මෙන්න මේ Vivo V19 device එක unbox කරාට පස්සේ ගන්න පුළුවන් වෙච්ච එක්ස්පීරියන්ස් එක. ඒ වගේම මේ device එක ඔයාලට ලංකාවේ රුපියල් 77999කට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. මට නම් හිතෙන්නේ මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකකට තියෙන ගොඩක් ප්‍රීමියම් ඩිසයින් එක සහ මේ වෙනකොට කැමරාව හොඳටම ඔප්ටිමයිස් කරපු ඩිවයිස් එක තමයි මෙන්න මේ Vivo V19 කියන ඩිවයිස් එක. මතක ඇතුව ඔයාලගේ අදහස් පල්ලක් කමෙන්ට් එකක් දාන්න.
ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මතක ඇතුව මාව social media follow කරන්න, Facebook එකට ගිහලා like කරන්න, Instagram එකේ නලින් දින්දික කියලා search කරන්න. එහෙනම් මගේ නම නලින්ද SLPhoto වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.